තමන්ගේ මිනිහා දුක් විඳින්නේ, තමන්ගේ මිනිහා උදේ ඉඳන් ගිහින් එළිය නහින්නේ තමන්ගේ දරු පවුල ගොඩ දාන්න මිසක් වෙන ආතල් එකක් ගන්න නෙමෙයි. පිරිමි කියන්නේ කවුරු මොනවා කිව්වත් ලෝකෙ වැඩිපුරම දුක් වෙන ජාතිය. හරිද? හැම දෙයකම වගකීම තියෙන පිරිමින්ගේ අතට. පවුලක බර කරට ගන්න පිරිමියා. කවුරු මොනවා කිව්වත් සියලු කැපකිරීම කරනවා අපි. සමහරට කවුරු කොහොම කිව්වත් අපි මොන දේ අපිට තියෙනවා කියලා සැටිස්ෆයි වුණත් අපි උපරිම try කරනවා. ගෙදර ගෑණිව, දරුවව, අම්මව, තාත්තව, යාළුවව සතුටින් තියන්න. සමහරට අපිට ඒ සතුට නැති වෙන අවස්ථාවක් තියෙනවා. අපි වගේ බැලන්ස් වෙන මිනිස්සු ඉන්නේ බොහොම අඩුවෙන්. දැකලා තියෙනවද පිරිමි කොච්චර ඉන්නවද රැවුලක් කපලා නෑ. කොණ්ඩයක් පිහලා නෑ. හැබැයි ගෙදර ගිහිල්ලා බලන්න දරුවා දාන ෂූස් එක බලන්න. වයිෆ්ගේ කොණ්ඩේ බලන්න. පිරිමියා දැක්කම මෙලෝ රහක් නෑ කියලා.